විශේෂයෙන්ම අද අපි මාධ්‍යවල දැක්කා ජොන්ස්ටන් පෙනාන්දු අමාත්‍යවරයා ඉතා නරක කතාවක් කියනවා. මේ කතාව පොඩ්ඩක් අහමු. රාජපක්ෂ වරු මුල්ගල් තියපුවාම ඒ මුල්ගල් පැලවෙන්න ආරන පවුලක් නෙමෙයි. ඒ නිසා අපිට විශ්වාස දෙන අපේ රතන ජෝති නායක හඳුරෝනේ මේ වැඩපිළිවෙල අවුරුදු 3ක් 3හමාරක් යන්න ඉස්සෙල්ලා අවසන් කරයි කියලා අපේ දැඩි විශ්වාසයක් තියෙන එක මම ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් මතක් කරන්න කැමතියි. මේ ව්‍යාපෘතිය බිලියන 9ක් වියදම් කරනවා මහකිරුළට සහ මේ ජලාශ දෙකට මහකිරුළටයි. ඊළඟ තව මිලියන 52000ක් වියදම් කරනවා කිලෝමීටර් 28ක් මෙහෙන් මහවට ගෙනියන්න අරහෙන් ගල්ගමුවට ගෙනියන්න හැදුවා දක්වා. වැව් 327ක් ජලයෙන් පෝෂණය වෙනවා. දැන් හැම තැනම කටකතා යවනවා මේ සංවර්ධනය නැතකරන මහ පිස්සුවක් හැදලා දින විපක්ෂයට. ගල්ටියක් කඩන දාන්න ගිහිල්ලා උද්ඝෝෂණය කරනවා, බොරළු ටිකට උද්ඝෝෂණය කරනවා, ඊළඟ ගහක් අල්ලන් උද්ඝෝෂණය කරනවා. අපි ලංකාවේ දැක්කේ ජනාධිපතිතුමනි බෝධි වහන්සේට විතරයි වඳිනවා දැක්කේ. බෝධි වහන්සේට විතරයි. ගස්වලටත් වඳින්න ඕන ක්‍රමය ගෙනල්ලා තියෙන මොනවාටද? සංවර්ධන නැතකරන වෙන මොනවාටත් නෙමෙයි. ඒ දෙම ඇත්ත. ලංකගමඩ ගියා අතිගරු ජනාධිපතිතුමා ගෝඨාභය ජනාධිපතිතුමා කියව පාර හදන්න කියලා. කිලෝමීටරයයි 0.1ක් එක ගහක් කැපුවේ නැහැ කිලෝමීටරයි 0.1ේ. මුළු රටටම පෙන්නුවා සිංහරාජය කපනවා කියලා මුළු ලෝකෙම පෙන්නුවා. මේ හැම එකක්ම කරන්නේ ප්‍රේමදාස කල්ලියයි දිසානායක කල්ලියයි වෙන මොනකටත් නෙමෙයි සංවර්ධන අතර කරන්න. දැන් මේ ජොන්ස්ටන් පෙනාන්දුගේ මේ ප්‍රකාශය සම්බන්ධව අපි උත්තර ලබා දිය යුතුයි. පැහැදිලිව අපි කියන්නට ඕන එතුමා මේ කියන ප්‍රකාශයන් වලට වගකීම ගන්නවද? අපි ඕනම තැනක එතුමා මේ කරන ප්‍රකාශය සම්බන්ධව අපි ඕනම තැනක අභියෝගාත්මක කියනවා මේ රටේ ගල් කඩලා විනාශ කරන තැන්, මේ රටේ ගස් කපල විනාශ කරන තැන්, වැලි ජාවාරම අනිසි ලෙස පවත්වාගෙන යන තැන්, විතරක් නෙවෙයි ජාතික වනෝද්‍යාන රක්ෂිත වනෝද්‍යාන අභය භූමි විනාශ කරන තැන්, ඒ වගේම මෙතුමා සම්බන්ධ වෙලා සිද්ධ කරන පාරිසරික විනාශයන්. ඒ නිසා ජොන්ස්ටන් පෙනාන්දු අමාත්‍යවරයා මේ කරන්න හදන්නේ ඉතාමත්ම නොහොබිනා තුච්ච දේශපාලන තත්ත්වයක්. ඒ මොකද්ද? තමන් අපි අපේ පරිසර පද්ධතිය මේ තිර ජෛව විද්‍යාත් පද්ධතිය දේශපාලන වේදිකාව උඩ තවත් දේශපාලනීකරණයක් කරනවා, විපක්ෂයක් අල්ල ගන්නවා, එහෙම නැත්නම් තව පුද්ගල දේශපාලනයක් අල්ල ගන්නවා, අල්ලගෙන මේකට සාධාරණීත්වයක් ගොඩනගා ගන්න හදනවා. ඒක ඉතාම නරක තත්ත්වයක්. ඊළඟට එතුමා කියනවා ගස් වලට එතුමා වඳින දැක්කේ බෝධින් වහන්සේට විතරයි කියලා. අපි දකිනවා එතුමාට තියෙන්නේ ගස් වලට බඳින්න නෙවෙයිනේ, එතුමාට තියෙන්නේ අරක්කු විශාල සමාගම්. එතුමා වඳින්නේ සමාගම් වලට, වයඹ ඩිස්ටරලිස් ප්‍රයිවට් එකට, ඒ ග්ලෝබ් බ්ලෙන්ඩර් සහ බොටල් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් එක, වයඹ හෝල්ඩින් ස්පීට්තු සමාගම් වලට එතුමා වඳින්නේ ඒවටනේ. ඒ එතුමාගේනේ ඒ සමාගම් එතුමා දැකලා නැහැ ගස් වලට වඳිනවා. අපි දකින දෙයක් තමයි මිනිහෙක් ගහට නගිනකොට ගහට වැඳලා ගස් නගින්නේ. කුඹුර කපන්න යනකොට කුඹුරට වැඳලා තමයි කුඹුර අස්සන්න නෙලා ගන්න කුඹුර කපන්නේ. ඒ වගේම යම්කිසි අස්සන්නකට අස්සන්නක් තියෙනවා නම් ඒ අපි මේ අපේ භූමිය ඇතුලේ ගස් වලට භෝග වලට කිව්වේ බුද්ධ භෝග කියලා. හම් වෙන ප්‍රථම භෝගයේ බුද්ධ භෝගය හැට වෙන් කරනවා. මේක ජොන්ස්ටන් පෙනාන්දු වගේ මේ කඩේ යන මිනිස්සෙට මේක තේරෙන්නේ නැහැ. ඇයි ජොන්ස්ටන් පෙනාන්දු අමාත්‍යවරයා මේ தත්ත්වය කරන්නේ? එතුමාට තවම බැරි වෙලා තියෙන වයම ඩිස්ටරලිස් එක අරගන්න. එතු බදු වංචාව කළා තියෙනවා නොවැම්බර් 2000 කියලා නොවැම්බර් 30 වෙනකොට 40 කෝටි 63 ලක්ෂ 22000ක් විනාශ කළා තිබුණා එතුමා. බදු ආදායම ගෙවලා තිබුණ නැහැ. එතකොට බදු ආදායම ගෙවලා නැති නිසා මෙයාලා මාසයකට එකඟතාවයක් ආවා ලක්ෂ 100 ගානෙ ගෙවන්න ගිවිසුම් ගත වුණා සුරාබත් දෙපාර්තමේන්තුවත් එක්ක. ඒ අවශ්‍ය කරන ටික ගෙවන්න කියලා ඒ ගිවිසුම අනුව තමයි මේ වයඹ ඩිස්ටරලිස් ප්‍රයිවට් ලිමිටඩ් එකට බදු සහන ලබාගෙන මොවුන් අරින්න ගියේ. නමුත් ජනතා විරෝධය නිසා මොවුන්ට මේක අරගන්න බැරි වුණා. ඒ අරගන්න බැරි වුණ නිසා දැන් ඔහු මේක වෙනස් කරලා තියෙන නම, ඔහුගේ අරක්කු වයඹ ඩිස්ටරලිස් කියන එක නම වෙනස් කළා නෝත් වෙස්ටර්න් ඩිස්ටරලිස් ප්‍රයිවට් ලිමිටඩ් කියලා අරක්කු සමාගමේ නම වෙනස් කළා. දැන් අර අරක්කු සමාගම වෙන විදිහකට එන්න ලෑස්තිලා තිනවා. ජොන්ස්ටන් පෙනාන්දු මහත්මයාට අපි අභියෝග කරනවා අද රාජපක්ෂ මහත්මයා ජනාධිපතිතුමා
අගමැති තුමා චමල් රාජපක්ෂ මැතිතුමා දැන් මේ අගය කරමින් බොරු ප්‍රශස්ති ගීත් ගායනා කරන්නේ තමන්ගේ අරක්කු තැබෑරුම ඒ තමන්ගේ අරක්කු සමාගම අරගන්න ඒ ඇරෙන්න වෙන අරමුණක් නැහැ ඔහුට ඒ අරමුණ අනුව තමයි මේ කටයුතු සිද්ධ කරන්න කියන එක අපි පැහැදිලිව කියන්න කැමතියි breaking.lk